මාසෙක දිගු නිවාඩුවක් ඉවර වෙලා අපේ පුංචි යාළුවෝ දැන් ඉතින් ලෑස්තිලා ඉන්නවා ඈ අලුත් පොත් අරගෙන අලුත් පොත් වලට කවර දාලා ඈ අලුත් කෑම්ප් පෙට්ටි අරගෙන වතුර බෝතල් අරගෙන ස්කූල් බෑග් අරගෙන ඔය හැමදේම අරගෙන දැන් අලුත් වෙලා ඉන්නෝ මේ අලුත් අවුරුද්දේ ඉතින් ඕගොල්ලෝ අලුත් වෙද්දි ඕගොල්ලෝගේ කතන්දර පෙන්තත් අලුතුන් නැත්තම් හරි නෑනේ නේ ඉතින් ඒ නිසා කතන්දර පෙන්තත් පොඩ්ඩක් අලුත් උනා ඈ කොහොමද කතන්දර පෙන්තා වෙනද වගේම මේ අලුත් අවුරුද්දේ හැඩට ඉන්නව නේද ඈ අන්න හරි දැන් අපේ පුංචි යාළුවනේ මේ අලුත් අවුරුද්දේදී කතන්දර අහනවා වගේම මේ කතන්දර වලින් ඕගොල්ලන්ට ලැබෙන දේවල් හිතට හොඳට අරගෙන ඈ ඊට පස්සේ අපේ පුංචි යාළුවෝ ලෑස්ති වෙන්න ඕනේ මේ අලුත් අවුරුද්දේ හොඳට ඉගෙනගෙන ඕගොල්ලොන්ගේ ජීවිතේ සාර්ථක කරගන්නවා කියලා ඈ එතකොට තමයි මේ කතන්දර කියන කතන්දර බැංකට තවත් ගොඩාක් සතුටු හිතෙන්නේ ඉතින් ඔන්න එහෙනම් අපි අලුත් අවුරුද්දේ අපේ පළවෙනි කතන්දරේ අරගෙන ඕගොල්ලෝ ළඟට එනවා මේ කතන්දරේ පටන් ගන්න කලින් මම පුංචි සින්දුවක් කියනවා කිව්වට කමක් නැද්ද එපා නෑ මන් දන්නව අර කොල් අප්පුඩි ගන්න බේරව හරි ඔන්නේ නා ඔන්න පටන් ගන්නවා හා හා හරි හාවා කැලේ බැදිල් ආවා හිටගෙන ගඟ ගාවා පෙන් උගුරක් දීවා හරි හරි දැන් මේ වගේ කතන්දර නෙමෙයි කියන්න වෙන්නේ සින්දු කියන්න වෙන්නේ ඈ ඉතින් ඒ නිසා මේ කතන්දර පෙන්තා දැන් කියපු සින්දුව ඔයගොල්ලෝ දන්නවනේ ඈ ඒ සින්දුවේ ඉන්න සත්තු ගැන තමයි අද පළවෙනි කතන්දරෙන් කියන්නේ එහෙම කියද්දිම අපේ පුංචි යාළුවෝ කෑ ගන්නවා හා පෙන්තා හා පෙන්තා කියලා හරියට හරි අද අපි කතා කරන්නේ හා යාළුවන්ගේ ලස්සන කතාව දැන් පුංචිලු දන්නවනේ ඈ හා යාළු ඉන්න එක එක පාට සුදු පාට හා යාළු ඈ ඒ වගේම කළු පාට හා යාළු සුදු කළු මොනා වුණත් හා යාළු හරිම ලස්සනයි ඉතින් උන්න දැන් මේ එක්තරා කැලේක ඈ ඉන්න මේ හා රංජුව පුංචිලුනේ ඔයගොල්ලෝ දන්නවද හා පෙන්චෝ ලස්සන වුණාට ඒගොල්ලෝ හරිම බයයි ඈ ඒගොල්ලෝ හරි බයයි කියන්නේ ඔයගොල්ලෝ දන්නෝ ඒගොල්ලෝ ඒගොල්ලෝගේ හේවනැල්ලට දුවනවා ඈ තමාර හා පෙන්චෝ හේවනැල්ල දැකලා හිතන ඔම්මේ අපිව කන්නේනවා කවුද තුමු තුමු කියලා සමහරව දුවනවා ඈ ඉතින් ඒගොල්ලෝ හරි පොඩ බයයිනේ අපේ පුංචි යාළුවෝ එහෙම නැහැ ඒගොල්ලෝ බය නැහැ කියන්න දන්නවා ඒ වුණාට හා පෙන්චෝ කියලා කියන්නේ කොහොමත් ඒගොල්ලෝ ටිකක් බයයි ඈ ඒ වගේම ඒගොල්ලන්ට අනිත් සත්තුන්ගෙන් කරදර ඔගොල්ලෝ අහලා තිනේ නාරියෝ ඈ බල්ලෝ ඒ වගේ සත්තුන්ගේ කරදර ඒගොල්ලන්ට. ඉතින් දවසක් මේ හාපෙන්චන්ගේ සංගමේ කියන හාපෙන්චෝ ටික එකතු වෙලා කතා වෙනවා මේක හරියන්නේ අපි හරිම බයයි. බය නිසාම අපි හරිම ලැජ්ජයි. දැන් බලන්න අපි කලේ කොයි හරි නිදාසේ ගමනක් යන්න යද්දී කොහෙන් හරි සතුරෙක් ඇවිල්ලා අපේ පස්සෙන් ලෝගෙන එනවා. අපි ඉතින් හති දාගෙන දුවලා ගිහිල්ලා එක්කෝ කැලේ කොයි හරි හැංගෙනවා නැත්නම් අපේ පුංචි යාළුවෝ මැරෙනවා. මේක හරියනවට නෙවෙයි. අපි කට්ටිය එකතු වෙලා මේකට මොකක් හරි උපක්‍රමයක් යොදන්න ඕනි කියලා කතා වෙලා හා පෙන්චන්ගේ ඔක්කොම යාළුව එකතු වෙනවා විලක් ළඟට. විලක් දන්නවනේ විල දන්නවනේ ඈ මාළු මාළු මේ ඉන්නේ විල නෙළුම් මල් පිපිල තියෙන විල ඈ උනේ දැන් මේ විල ගාවට එලා කතා වෙනවා මේක හරියන්නේ නැහැ මං දැන් බලන්න මෙහෙම ජීවත් වෙනවට වඩා හොඳයි අපි මැරෙන එක මේක අපිට හරිම ලැජ්ජාවක් ඈ හාව වුණාට අපි අහිංසක වුණාට අපි ලස්සන වුණාට වැඩක් නැහැ ඈ අපි හරිම බයයි මේ බය නැති කරගන්න අපි කොච්චර උත්සාහ කරත් අපිට බය නැති කරගන්න බැරි වුණා ඒ නිසා මන්නම් කියන්නේ අපි මැරෙන එක මේට වඩා හොඳයි බලන්න පුංචාලුනේ ඒගොල්ලොන්ට තිබුණා ඔය තීරණය වෙනුවට වෙනම තීරණයක් ගන්න ඈ දැන් මේකයි වැඩේ කියන්නේ දැන් මේ රැසීමේ කට්ටිය එක එක්කෙනා එක එක කතා කියනවා හොඳම උදාහරණය තමයි අපේ පුංචාලුවන්ගේ ඉස්කෝලේ ඈ ඔය තියෙන සාහිත්‍ය සමිති එතකොට පන්තිය ගන්න රැසීම් වලදී මන් දන්නවනේ ඉතින් අපේ පුංචාලුව ඈ එක කාලේ ගෝට්ටියයි ඉතින් ප්‍රින්සිපල් සර් හරි ඈ ඕගොල්ලොන්ගේ ටීචර් හරි කෝටු අරගෙන ඇවිල්ලා කරාට පස්සේ තමයි ඕගොල්ලෝ නතර වෙන්නේ
එහෙම නැද්ද? හරි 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 සෝරි සෝරි ඉතින් මේ කතන්දර පංච පොඩි විහිළුවක් කරේ. හරි හරි අපි දැන් ආයේ කතන්දරයට එමුකෝ. ඔන්න දැන් කල්පනා කරනවා මේගොල්ලෝ කියනවා හරි අපේ නායකතුමා කිව්වා වගේ මෙහෙම ලැජ්ජ වෙන්න බෑ. අනිත් සතු ඉස්සරහා ලැජ්ජනට වඩා හොඳයි අපේ ජීවිතේ තොර කරගමු. අපි මැරෙමු. තවෙ කෙනෙක් කියනවා මේ මැරුණත් කමක් නැහැ අපි එකට මැරෙමු සියලු දෙනාම අතල්ලගෙන විලට පැනලා මැරෙමු. ඔන්න පුංචි යාළුවනේ දැන් හා පැංචෝ ඔක්කොම විල ගාවට එකතු වෙලා ඉන්නවා. දැන් මේ උඩින් යන කුරුල්ලෝ ඈ කැලෑගම යනි සත්තු ඔක්කොම දැන් ඇවිල්ලා බලාගෙන ඉන්නෝ මේක මේ වෙන්නේ මොකද්ද කියලා. ඈ ඒගොල්ලන්ට දුකයි ඉතින් මොකද හා පැංචෝ කියන්නේ කැලේ ඉන්න සත්තු జాතියක්නේ. ඈ ඉතින් ඒගොල්ලෝ නැතුව අනිත් යාළුවන්ට ඉන්න පුළුවන්ද? බෑනේ. ඉතින් දැන් මේගොල්ලෝ ඔක්කොම විල ඉස්සරහට ඇවිල්ලා ඉන්නෝ ඔන්නෝම බලාගෙන. ඈ ඉතින් අපි බලමු දැන් ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. ඔන්න ඕගොල්ලෝ දන්නවා විලේ තියෙන ලස්සන මල් වර්ග දෙකක් කියන්න බලන්න. ඈ කෝ අයියෙන් කියන්නකෝ ඇහෙන්නේ කතන්දර පැංචට. ඈ හරියට හරි මොනවද? ඕලු ඕලු ඊට පස්සේ නෙළුම්. හරියට හරි ඕලු නෙළුම්. ඉතින් ඔන්න දැන් මේ විලේ තියෙන ලස්සන මල් ඈ ඒ වගේම මේ විලේ තියෙන ලස්සන කොළ ඕගොල්ලෝ දන්නවා දැන් නෙළුම් මල ගාවින් තියෙනවනේ කොළේ. ඔන්න දැන් මේ කොළේ උඩින් ගෙම්බෝ දෙක දෙක බකබක දෙක දෙක බකබක දෙක දෙක බකබක මොකද්ද මේ වෙන්නේ යන්නේ? මේන් බලේ මෙන්න අපි වල්ල ගන්න කවුරු හරි එන්නේ යන්නේ කියලා අර කොළ උඩ හිටපු ගෙම්බෝ ටික තොස් ගාලා පැන්න. කොහෙද? විලට පැන්න, විල ඇතුළට පැන්න. අර කොළ උඩ හිටපු ගෙම්බෝ ටික තොස් ගාලා වතුරට පැන්න. ඈ දැන් අර කකුල දාන්න ගියාව කල්පනා කරනවා මොකක්ද වුනේ? ඈ දැන් අපි හිතාගෙන හිටියේ අපි තමයි මේ කැලෑගම ඉන්න බයම සත්තු කියලා. ඈ ඒ නිසා තමයි මේ ලැජ්ජාවට අපි මේ විලට පැනලා මැරෙන්න ආවේ. ඈ අපිව දැකලා බය වෙන සත්තු జాතියකුත් ඉන්නවනේ. දැන් මේ ගෙම්බෝ ටික අපිව දැක්ක ගමන් වතුරට පැන්නනේ. ඒ කියන්නේ අපි සතුටු වෙන්න ඕනේ. අපි මැරිලා වැඩක් නැහැ. මොකද අපිට බය වෙන සත්තු జాතියකුත් ඉන්නෝ මේ කැලේ. ඒ කියන්නේ කැලේ ඉන්න බයම සත්තු අපි නෙවෙයි. අපි නෙවෙයි කියලා මේගොල්ලෝ උඩ පැන සතුටු වුණා. ඈ ඉතින් ඔන්න බලන්න පුංචි යාළුවනේ මේ කතන්දරෙන් ගන්න තියෙන උපදේශය. ඈ දෙමලන දැන් අපි හිතන් ඉන්නවා අපිට මොකක් හරි දෙයක් කරන්න බෑ. ඈ විභාගයක් අබුම් අපි හිතාගෙන ඉන්නු මට පාඩම් කරන්න බෑ. ඈ මට පාඩම් හිතෙන්නේ නෑ. මං විතරයි මෙහෙම. මගේ යාළුවෝ හොඳට ලකුණු ගන්නෝ. ඈ හැමෝදෑම මට බෑ. බෑ බෑ බෑ. ඔය බෑ බෑ කියන නිසා තමයි අපිට අන්තිමේට හැමදේම බෑ වෙලා යන්නේ. ඉතින් ඒ නිසා දැන් ඕක හොඳ පාඩමක් අපිට. අපිත් හිතන්න ඕනේ අපිට බැරි නෑ. පුළුවන්. දැන් බලන්න මේ කතන්දර පැංච. දැන් අද කතන්දර පැංච මේ විදියට ඈ ඕගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා ලස්සන කතන්දර කියනවා නේද? ඈ ඒ උඩට මුල් කාලේදී කතන්දර පැංච හරි බයයි රසීමක් ඉස්සරහට කියලා කතන්දරයක් කියන දුන්නොත් මේ මෙන්න මේව වෙවුලලෝ. වෙවුලලා ඇදගෙන වැටෙනවා. ඉතින් මෙන්න මේ අඩුපාඩුව කතන්දර පැංච හදාගත්තා. ඉතින් එන්නේ මේ කතන්දර පැංච අද ඕගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා ලස්සන ලස්සන කතන්දර කියනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ කතන්දරෙන් ගන්න පුළුවන් උපදේශය තමයි අපිට වඩා දුබල මිනිස්සු මේ සමාජේ ඉන්නවා. ඉතින් අපි හිතන්න හොඳ නෑ අපිට බෑ කියලා. අපි හැමතිස්සෙම හිතන්න ඕනේ අපිට පුළුවන්. ඔව් මට පුළුවන්. ඉතින් එහෙනම් ඔව් මට පුළුවන් කියලා කිව්වට මට දැන් පොඩි බඩගින්නක් එනවා. ඈ ඉතින් ඒක නිසා මේ බඩගින්නට හැමදේම යටයිනි. ඈ ලෝකේ තියෙන ලොකුම ගින්න මොකද්ද? මොකද්ද පුංචි යාළුවනේ? ඈ ඔය අහින් කියන්නේ ඇහෙන්නේ කතන්දර පැංචට. මොකද්ද? හරියට හරි කුසගින්න. ඉතින් ඒ නිසා මේ බලන්න මේ කතන්දර පැංචගේ බඩමේ යටට ගිහිල්ලා ඈ කතන්දර කියලාම දැන් බඩගිනි වැඩිවිලා. ඉතින් ඒ නිසා ටක් ගල කතන්දර පැංච ගිහිල්ලා මොන හරි බඩට දාගෙන ඉන්න. පුංචි යාළුවෝ ගෙයලා ඈ බඩගිනි එහෙම තියෙනවා නම් ඉක්මනට බිස්කට් එකක් එහෙම අරගෙන ආයේ ටීවී එක ඉස්සරහා ඉඳින ගන්න ඕනේ. කතන්දර පැංච ඉක්මනින්ම ගිහිල්ලා එනවා. අම්මේ අනේ
වඩරි දෙනවා. ආව්! අයියෝ! අනේ පුංචි ආල්වරේ. අයියෝ! මට හරි වැඩේ උනේ. එනේ මම මේ බඩට මොනවාරි දා ගන්න යන අතර දුරේ මට රටකජු මාමා කෙනෙක් හම්බුණා. රටකජු මාමා කෙනෙක් කියන්නේ රටකජු විකුණන මාමා කෙනෙක් අනේ. ඕගොල්ලෝ hina වෙන්නේ. ඇයි අප්පා? ඉතින් මම රටකජු වුණා හොරේ යන ගමන් බඩට මේ අරගන්න ගමන් කටිය දාගත්තා. අනේ වන්දා මගේ බඩරි දෙනවනේ ඈ මං හිතන්නේ අපේ පැත්තේ ඉපු පුංචි ආලුව ටිකක් කියලා ගිල්ලද්දලා බඩ අම්මේ පුංචි ආලුව බය වුණා කතන්දර වෙන්ච බඩේ අමාරුවක් කරන් කතන්දරේ නොගිය හොරෙන් පැනලා යයි කියලානේ ඒව කොහෙද කතන්දර වෙන්ච බඩේ අමාරුව නෙමෙයි මොන ලෙඩේ හැදුනත් අපි පුංචි ආලුව වෙනුවෙන් කතන්දරේ කියන්න නම් එන්නතු වෙන්නේ ඈ මේ රටකජු මාම කෙනෙක් හිටියා ඈ මේ එතකොට මම රටකජු ගන්න යද්දිම මං දැක එතන පුංචි වැඩක් වුණා ඈ ඉතින් මේ ළඟට කතන්දර පැංචා ඕගොල්ලොන්ට ගෙන එන්නේ කතන්දර පැංචා විසින් හදපු කතන්දරයක් නොව අසින්දුටු කතන්දරයක් ඈ ඉතින් ඔන්න දැන් මේ අපි මේ කතන්දරේ අද හාවෝ ඉබ්බෝ නාරියෝ සිංහයෝ නෑ අද වෙනම කතන්දරයක් තියෙනවා ඔන්න දැන් මේ අර එහා පැත්තේ ගමේ ඉන්නවා රටකජු මාම කෙනෙක් ඈ හරි මහතයි බඩ විශාලයි ඈ මූණ ලොකුයි ඈ හොන්ඩින තාත්තේ කතන්දර පැංචාගේ තට්ටේ නෙමෙයි කතන්දර පැංචාගේ හොන්දර හොන්ඩේ තියෙනවා ඉතින් මොන්නේ දැන් මේ රටකජු මාමා රටකජු කියාගෙන එයා කරත්තෙත් තල්ලු කරගෙන රටකජු විකුණගෙන යනවා අත උසන්න බලන්න අපේ පුංචි යාළුවෝ රටකජු මාමලා දැකලා තියෙන අය ඈ ඔය ඉන්නේ ඔය උසන්නේ ඔක්කොම අල්ලත් ඈ ඒ කියන්නේ ඉස්කෝලේ ගාව පාන්තිය ගාව අපි දන්නවා ඉතින් රටකජු මාමලා ඈ ටිපි ටිපි ගුණන මාමලා ගොඩක් ඉන්නවා කියලා ඉතින් උන්න දැන් පැංචා කියලා පුංචි ළමෙක් හිටියා හරිද දැන් මේ පැංචා ඉස්කෝලේ ඇරිලා බඩගින්නේ යනවා ඈ දැන් අපේ පුංචි යාළුවන්ටත් ගෙදරින් සල්ලි දෙනවනේ ඈ මෙන්න පුතේ මේක බස් එකට මේක ඔයා ඉඳගමන් ඉතින් අයිස්ක්‍රීම ඈ ඔය රටකජු මොන හරි කනවා නම් මේකට කන්න කියලා. ඉතින් අපේ පුංචි යාළුවෝ ඒකත් අරගෙන සතුටින් යනවා. ඉතින් මේ වගේ පැංචත් යනවා දැන් ඉස්කෝලේ ඉවර වෙලා අද මම මොනවද මේ රුපියල් 10ට කරන්නේ ඈ අන්න ඉන්නවා රටකජු මාමා දුවල ගිහිල්ලා කවුරුත් එන්න කලින් රටකජු මාමගේ රටකජු ටිකක් ගන්න ඕනි කියලා දැන් උන්න ගිහිල්ලා කියනවා රටකජු මාමේ මේ මට දෙන්නකෝ රටකජු මේකට රටකජු දෙන්නකෝ කියලා ඉල්ලුවාම මේ රටකජු මාමා ටිකක් කට්ටයි පුංචාලුනේ එයා දැක්ක ගමන් තේරෙනවා එයා මේ කතන්දර පැංච වගේ හිත හොඳ අහිංසක කෙනෙක් නෙවෙයි එයා ටිකක් නපුරු කපටියෙක් කෙනෙක්. ඉතින් මම දන්නවා අපේ පුංචාලු කොහොමද ඒ කපටි මිනිසුන්ට කැමති නැහැනේ. අපේ පුංචාලු අහිංසකයි හරි හොඳයි අවංකයි. ඉතින් ඒ වගේ ඔන්න දැන් මේ රටකජු මාමා හොඳට බැලුවා පැංච දිහා. හා පැංච රටකජුනේ. හොඳ පොඩ්ඩයින් රටකජු දෙන්න. දෙන මුදලට වඩා අඩුවෙන් රටකජු දාලා දෙන්න ඕනි. එතකොට මට පුළුවන් මේ රටකජු ටික තව කාට හරි විකුණලා වැඩිපුර සල්ලි හොයන්න. ආ! පැංචෝ! මෙන්න රටකජු දිනවා ඈ. එතකොට පුංචාලුනේ පැංචට තේරුණා මේ මගේ අතේ තියෙන සල්ලි වලට වඩා අඩුවෙන් මෙතන රටකජු තියෙන්නේ. රටකජු මාමා මට හොරකමක් කරා. හැබැයි ඉතින් මම පොඩි නිසා මං කොහොමද රටකජු මාමට මේක පැහැදිලි කරලා දෙන්නේ? එහෙම පැහැදිලි කරලා දුන්නොත් යාමට ටොක්කක් අනේ. ඒ නිසා කමක් නැහැ. අපි බලමුකෝ කියලා. පැංච මොකද කරේ? රටකජුරේ ගැත්ත පුංචාලුවනේ ඈ පුංචාලුව ඉතන විදියට ඊට පස්සේ මොනවා වෙයිද ඈ ඔව් ඉතින් මොනවා වෙයිද කියලා පුංචාලුව දන්නේ නැහනේ කතන්දර පැංචා මේක දන්නේ ඔන්න අහගෙන ඉන්නකෝ ඔන්න දැන් මේ පැංචා රටකජු වැටයක් කන ගමන් කල්පනා කරනවා මේකට හොඳ වැඩක් කරන්න ඕනි දැන් මට මේ විදියට කරනවා වගේම අසාධාරණකම් අපේ අනිත් යාළුවන්ටත් කරනවා ඇති ඒක හොඳ වැඩක් නෙමෙයි. උන්නේ දැන් මෙයා අහනවා මේ රටකජු මාමේ
මේකේ ප්‍රමාණයටත් වඩා අඩුයිනේ. ඈ මොකද්ද ඔයා මේ කරලා තියෙන්නේ? වෙනදාට මේව නානේ වැඩිපුර දෙනවනේ. උන්නේ එතකොටම පුංචි අල්වනේ. ඈ මේ රටකදි මාමට තරහ ගියා. මං කිව්වනේ යන අපුරුයි කියලා. ආ පැන්චෝ මොකද්ද කියන්නේ? ඈ දැන් බලන්න. පැන්චාට පුළුවන් ද වැඩිපුර රටකදි දුන්නා මොක අතේ තියාගෙන යන්නත් අමාරුයිනේ. ඈ අනික ටික බරයිනේ උරේ. එතකොට පැන්ච කොහොමද අරයි යන්නේ? ඒ නිසා තමයි මම මේ අඩු කරලා දුන්නේ පැන්චාට අතේ අරගෙන යන්නත් පහසු වෙන නිසා කියලා රටකදි මාමා ඔන්න ඔහොම කිව්වා. ආ රටකදි මාමේ මේ ඒ කියන්නේ දැන් ඔයා මට මේ අඩුවෙන් දුන්නේ මට අරන් යන්න අමාරු නිසා නේද? ඈ රටකදි උරේ අතේ තියා යන්න අමාරු නිසා නේද? ඒක තමයි. හරි පංචෝ කොකෝ කොයිද සල්ලි දුන්නේ නැහනේ. ඈ සල්ලි දෙන්න තෝ පුළුවන් ද රටකදි ගන්න. එක්පන්ට එක්පන්ට සල්ලි ගන්නෝ. හා නැත්තම් මම නරක මිනිහයි කියන්න එපා. හා ගන්න ගන්න එක්මන්ට. ඉන්නකෝ ඉතින් රටකජු මාමට සල්ලි නොදී කවදාවත් මං ගිහිල්ලා තියනවද? අපේ තාත්තා මට කියලා තියන්නේ පුතේ කවද හරි දවසක ඔයා කොහෙන් හරි දෙයක් ගත්තොත් අනිවාර්යෙන්ම ඒකට සල්ලි දීලා එන්න. ඈ හොරගම් කරන්න එපා කියලා. ඉතින් අපි ළඟ නැහැනේ ඔය ලොකු ලොකු අය වගේ හොරගම් කරන හිත්. ඈ අපි හරි හොඳයි. ඉන්නකෝ ඉන්නකෝ ඔයාට සල්ලි දෙන්නම් කියලා දැන් ඔන්න පැන්ච බෑග් එක අදිනවා. ඈ පැන්ච බෑග් එක ඇදලා රටකජු මාමේ මෙතන තියෙනවා රුපියල් 7ක්. 7ක්? 7ක් වුණාට මම රුපියල් 10කටනේ මේ රටකජු දුන්නේ. මේකනේ දැන් රටකජු මාමා කිව්වා මට මේ රටකජු ටික අරන් යන්න බැරි වෙයි. ඈ ඔයාට පුළුවන් තරම් තමයි දුන්නේ කියලා. ඉතින් මම තීරණය කරා රටකජු මාමටත් මේ සල්ලි එක තියාගන්න බැරි වෙයි කියලා. අඩුවෙන් ඔයාට දරන්න පුළුවන් මුදලක් ඔයාගේ අතට දෙන්න කියලා. මොකද කරේ? පැන්චා රට කජු මල්ලත් අරගෙන දුවලා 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 ගියා එයාගේ යාළුවෝ ළඟට. ඊට පස්සේ ගිහිල්ලා කිව්වා පුංචියාණෝනේ ඕගොල්ලෝ අර රට කජු මාමගෙන්න රට කජු ගන්න එපා. ඈ එයා දැන් එන්න එන්න අපිට අඩුවෙන් තමයි රට කජු දෙන්නේ. එන්න එන්න අඩුවෙන් තමයි රට කජු දෙන්නේ. ඒ නිසා ඕගොල්ලෝ එයාට හොඳ පාඩමක් උගන්වන්නත් එක්ක එහා පැත්ත කඩෙන් අද මුණුවාරි අරන් කන්න. එතකොට අපිට පුළුවන් එයාට එයා කරපු වැරැද්ද තේරුම් කරලා දෙන්න කියලා පැන්කේගලුන්ගේ යාළුවෝ ටිකත් එක්කගෙන රටකජු මාමා තව කරන් ගිහිල්ලා එයා පැත්තේ කඩේ අයිස්ක්‍රීම් කෑවා. ඉතින් ඔන්න පුංචි යාළුවනේ ඕක තමයි වෙනස. ඈ අපි ටිකක් දියුණු වීගෙන ඉද්දී අපි හිතනවා අපි මේ කරපු විදිහට වඩා අඩුවෙන් ඈ අඩුවෙන් දෙන්න ඕනේ. එතකොට අපිට වැඩිපුර සල්ලි හොයන්න පුළුවන් කියලා අපේ හිතට එනවා එක එක නරක පුරුදු. හැබැයි අපේ පුංචි යාළුවෝ මතක තියාගන්න ඕනේ. ඒ වගේ නරක පුරුදු ඕගොල්ලෝ ඇති කරගන්න එපා. එහෙම වෙනායිට වැඩිදුර යන්න බෑ. ඒ නිසා අපි සහයෝගයෙන් අපේ යාළුවොත් එක්ක සාධාරණව ජීවත් වෙන්න ඕනේ. ඉතින් ඔන්න ඒ කතන්දරෙත් එක්ක කතන්දර බඳට දැන් යන්න වෙලාව හරි. ඊට කලින් පොඩි පණිවිඩයක් තියෙනවනේ කියන්න. මේ අලුත් අවුරුද්දවත් කතන්දර බඳව තව තව ලස්සනට ඇඳලා එවන්න ඕන ඕගොල්ලෝ. ඈ කතන්දර බඳට කතන්දර බඳගේ රූප ගොඩාක් ගෙදර තියෙනවා. ඒව කතන්දර කතා කරන්න පුළුවන් ඕගොල්ලොන්ට. හරි ඒකනේ දැන් ඔය ඔක්කොම කිව්වා ඒකනේ. ඉතින් දැන් ලිපිනේ මතක් කරන්න නේද හරියනවද? ඔන්න එන ලිපිනේ මතක් කරනවා. ඔන්න මතක තියාගන්න ඕනේ නම්බර 244-9 දිනේෂ් පෙදෙස කඩුවල බාර මාළවේ. නැවත වරක් කියනවා නම්බර 244-9 දිනේෂ් පෙදෙස කඩුවෙල බාර මාළවේ. හරි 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 හරි. ඉතින් ඔය ස්මාර්ට් ෆෝන් තියෙන ඈ අම්මල තාත්තල ළඟ ස්මාර්ට් ෆෝන් තියෙන අපේ පුංචි යාළුවන්ට පුළුවන් WhatsApp Viber හරහාත් ලස්සන ලස්සන පින්තූරේ වන්න ඔගොල්ලොන්ගේ අදහස් එවන්න. ඔන්න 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 මතක් කරනවා දුරකථන අංකේ 0.76821
විසිදෙකයි හැට හාය මෙන්න තියෙනවා අපේ දුරකථන අංකේ. ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ ලස්සන ෆොටෝ එවන්න. මේ කතන්දර පංච තීරණය කරා යන්න කලින් ඕගොල්ලොන්ට පුංචි සෙල්ලමක් කරන්න. හෑ ඔය සෙල්ලම කරන්න ඉඳගෙන බෑ. දැන් ඉතින් ඔක්කොම අල්ලන්න නැගිටිමු බලන්න. හෑ දැන් ඉතින් කතන්දර පංච කතන්දර දෙකක් මැව්වනේ. අපි පුංචි සෙල්ලමක් කරනවා. හෑ අපේ පුංචි යාළුව වල තිනුන්ද සයිමන් සේස්. ඔය දැල්ලේ ඔක්කොම අල්ලා. එහෙනම් ඔන්න ඔන්න දැන් සෙල්ලම් පටන් ගන්නවා. සයිමන් කියන දේ කරනවා. මං කියන දේ කරන්නේ නැහැ. හෑ හරි. මේ මම කියනවා ඉඳගන්න කියලා. ඔය කෙරවල පුංචි යාළුවා අවුට්. යා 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 ඉඳගත්තා. මම කියන ඒවා කරන්නේ නැහැ. හරි. දැන් මම කියනවා ආයෙත් ඉඳගන්න කියලා. හරි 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 හරි. සයිමන් කියනවා උඩ පයින්න කියලා. ආ ඔය වයිල්ලේ ඔක්කොමලා. දැන් සයිමන් කියනවා උඩ පයින් එක නතර කරන්න එපා කියලා. ඔන්න අපේ පුංචි යාළුවෝ ඔක්කොම නතර කරා. ඔගොල්ලෝ ඔක්කොම අවුට්. ඉතින් ගොල්ලේ නම් කතන්දර පැංච දින්න සෙල්ලමෙන් අදට කතන්දර පැංචට යන්න වෙලාව හරි පුංචි යාළුවනේ. අමතක කරන්න එපා ඊළඟ දවසෙත් ලස්සන කතන්දරයක් අරගෙන ඕගොල්ලෝ හමු වෙන්න එනවා. දැන් කතන්දර පැංච ගින් එන්න. ඈ එහෙනම් ওই කතන්දරේ මතක තියන් ඉඳලා ඔගොල්ලෝගේ අනිත් යාළුවන්ටත් කියලා ඒගොල්ලන්ටත් කියන්න කතන්දර පැංචගේ කතන්දරත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් ගින් එන්න. සුබ දවසක්.